2004 දෙසැම්බර් 26 ලංකාවේ විතරක් නෙමේ මුළු ලෝකෙම කම්පා කරවූ දවසක්. ලෝකයේ විශාලතම දුම්රිය අනතුර ලෙස ඉතිහාසයට එක්වෙමින් දුම්රියේ ගමන්ගත් මගීන් 1302ක් සහ අවට ගම්වාසීන්ද ඇතුළුව ජීවිත 1700ක් පමණ අහිමි වුණා. ටොන් 92ක් පමණ බර M2 වර්ගයේ 591 මැනිටෝබා දරන එන්ජිම සහ මැදිරි සුනාමි රළ පහරට සුණු විසුණු වුණා. පසුව එම එන්ජිම යථා තත්ත්වයට පත් කර සාමාන්‍ය ධාවනය සඳහා යොදවා තිබුණා. එම ව්‍යසනය සිදු වී වසර 20කට පසු 2024 දෙසැම්බර් 26 කියන්නේ අද දින එම එන්ජිම ඒ පාරෙම අංක 50 දරන දුම්රිය ලෙස මාතරට ඒ නියමිත වේලාවෙදිම ගමන් කරනවා.